SL Travel Memo Hotel Reviews වලින් අද අපි ඇවිල්ලා ඉන්නේ හපුතලේ Travelers Corridor කියන හොටෙල් එකට. මේක තියෙන්නේ හපුතලේ වැලිමඩ පාරේ. ඒ කියන්නේ ඇඩිෂම් බංගලාවට යන පාරේ හපුතලේ ටවුන් එකේ ඉඳන් කිලෝමීටරයක් විතර දුරින්. මෙතන පරිසරය නම් මාර ලස්සනයි. හෝටලේ ඉඳන් බලපුවාම ඈතින් මාර ලස්සනට පේනවා කඳු, ඒ වගේම බණ්ඩාරවෙල, දියතලාව වගේ ඒ පැත්ත මාර ලස්සනට පේනවා. මේ හෝටලේ 10 දෙනෙක් ගිහින් 25 දෙනෙක් වගේ ප්‍රමාණයකට ඉන්න පුළුවන් සුව පහසු කාමර 7ක් වගේ තියෙනවා. ඒ වගේම ඒවා පිරිසුදුයි, සැප පහසුයි. ඒ වගේම බාත්රූම් එකමත් හොඳ පිරිසුදු තත්ත්වයේ තියෙනවා. ඒ වගේම තමයි පොඩි කිචන් එකක් තියෙනවා. ඒකේ ඔයාලට චෙෆ් කෙනෙක් ඉල්ල ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඒකේ උයා ගන්න කටයුතු කරගන්න පුළුවන්. පොඩි පාටි ඒරියා එකක් තියෙනවා. ඒකේ බාබකිව් එකක් දාලා පොඩි ජොලියක් ගන්න නම් නියමට ගැලපෙන තැනක්. මේ හෝටලේ contact details මම පහළ description තීරුවේ දාන්නම්. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකටත් like එකක් දාගෙන යන්න. අපි ආයෙ හම්බෙමු.